මගේ channel එකට ඔයාව අදත් ආදරයෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ මේ ලදරු සපත්තුව කොහොමද ලේසියෙන්ම ගොතාගන්නේ කියලා. මිලි 2 ගොතන කටුව තමයි අපිට ඕන වෙන්නේ. තමන් කැමති පාටක වූල් යොදා ගන්න පුළුවන්. මුලින්ම මේ විදිහට චේන් දාගන්න. සෙන්ටිමීටර් 9ක් දිගට මේ විදිහට චේන් දාගන්න. ඊළඟට දෙවෙනි චේන් එකට මේ විදිහට සිංගල් crochet එකක් දාගන්න. මේ විදිහට දිගටම සිංගල් crochet දාගන්න. මේ විදිහට දිගටම දාන ඉවරලා ඊළඟ පේලියට යන මේ විදිහට චේන් එකක් දාගන්න. ඊට පස්සේ මේ පේලියටත් මේ විදිහට බෑක් ලූප් එකට තමයි මේ විදිහට මේකට නෙවෙයි මෙන්න මේ ලූප් එකට තමයි සිංගල් crochet එක දාගන්න ඕනේ. ඒ විදිහට ගොතාගත් එක 4.5ක් වෙනකම් මේ විදිහට දිගට ගොතා ගන්න ඕනි. කොටස මැද තියෙන කොටසට මේ විදිහට සිංගල් crochet 19ක් විතරයි දාගන්න ඕනි. මේ විදිහට සිංගල් crochet 19ක් දාගන්න බෑක් ලූප්.
සම්පූර්ණ ගොතා ගන්න එපා. මේ විදිහට 19ක් විතරක් ගොතා ගන්න. කලින් විදිහටම back loop single crochet මේ විදිහට දාගන්න ඒ කොටසටත් ඒ දිග ප්‍රමාණයට මේ විදිහට single crochet 19ක් දාගත්ත එකට මේ විදිහට back loop single crochet පිරවිලි කරගන්න. ඒ පිරවිලි කරලා ඉවර වෙලා මේ විදිහට නැවත chain 10ක් මේ විදිහට ඉහළට දාගන්න. මම ඔයාලට පෙන්නන්නම් මේ වගේ දිග ප්‍රමාණය කොච්චරද කියලා. දැන් අපි ගොතාගත්ත කොටස සෙන්ටිමීටර 9ක් දක්වා ගෙතෙන්න ඕනි මේ විදිහට. මේ මුලින්ම ගොතපු එක 4.5ක් වෙනකම් මේ විදිහට ගෙතෙන්න ඕනි. කොටසත් 4.5ක් සෙන්ටිමීටර වෙනකම් ගෙතෙන්න ඕනි මුලින් ගොතපු එක ප්‍රමාණයටම. මේ තියෙන්නේ මම ඒ විදිහට ගොතාගත්ත මුළු කොටස. ඔයාලත් මේ ගණන් බලාගෙන ඒ විදිහටම ගොතා ගන්න. ඉතුරු නූල මේ විදිහට කපාගෙන ඉතුරු වෙන නූල මේ විදිහට නූල හංග ගන්න මේ විදිහට. මම මේ නමන විදිහට ඔයාලත් නමා ගන්න. මෙතන ඉඳන් මෙතන මහන්න ඕනි. ආයි මෙතන මහ ගන්න ඕනි. ඔයාලත් මම මේ මහන විදිහට මහ ගන්න. මේ විදිහට දැන් මහගත්ත කොටස ඊළඟ කොටස මෙතනින් මේ විදිහට මහ ගන්න. මේ විදිහට මම මේ මහන විදිහටම ඔයාලත් මහ ගන්න.
මේ විදිහට ලිහෙන්නේ නැති වෙන්න ගැටයක් දාගන්න. ඊට පස්සේ සපත්තුව මහලි වල හොඳ පිට මේ විදිහට දාගෙන මේ කොටස මේ විදිහට නමා ගන්න. ඔයාලට පුළුවන් ලස්සනට මලක් හරි බෝ එකක් හරි මේ වගේ ඉස්සරහෙන් මේ සපත්තුවට අලවන්න. මේ විදිහට ලස්සන කරගන්න ඔයාලත්. ඔයාලට පුළුවන් මලක් හරි බෝ එකක් හරි මේ විදිහට අලව ගන්න. මේ තියෙන මගේ අවසන් නිර්මාණය. ඔයාලට පුළුවන් චූටි බබාට ඔයාලගේ මේ විදිහට ලස්සන පාටට සපත්තු එක එක මෝස්තර වලට ගොතලා දෙන්න. ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. රැඳී සිටියාට බොහොම ස්තුතියි.